ලංකාවේ හුඟක් අයට තියෙන ප්‍රශ්නයක් තමයි නේටිව් ඉංග්ලිෂ් කතා කරන අය. එහෙම නැත්නම් සුද්ධෝ කියන ඉංග්‍රීසි එකපාරටම තේරුම් ගන්න බැරි එක. මොකක්ද මේකට හේතුව? ඒ වගේම මේ වැඩෙන් කොහොමද අපි නිදහස් වෙන්නේ? අපි කොහොමද ඇත්තටම සුද්ධෝ කියන ඒවා තේරුම් ගන්නෙ? ඉතින් මේ වීඩියෝ එකත් එක්ක එකතු වුණොත් ඔයාට මේ ප්‍රශ්න වලට උත්තර හරියටම දැනගන්න පුළුවන් වෙයි. සුද්ධෝ කියන ඉංග්‍රීසි තේරුම් ගන්න බැරි එක කාරණයක් තියෙනවා. ඒක තමයි strange accent. accent එක කියලා කියන්නේ ඒගොල්ලෝ කතා කරන ශබ්ද කරන විලාසයට. ඉතින් ඒක අපිට හුරු නෑ. strange කියන්නේ අමුතුයි හුරු නෑ කියන එකනේ. ඉතින් මේක නිසාත් අපිට එයාලා කියන දේවල් තේරුම් ගන්න බැරි වෙලා තියෙනවා. ඒ වගේම සුද්ධෝ වේගයෙන් කතා කරනවා. අපි කියන්නේ fast talk කියලා. මේකට හේතුව තමයි ඒගොල්ලෝ හිතලා වේගයෙන් කතා කරන්නේ නැහැ. ඔයාලගේ භාෂාවනේ සිංහල. ඔයා සිංහල කිසිම බලපෑමක් නැතුව નિરાයාසයෙන් කතා කරනවා. මමත් નિરાයාසයෙන් කතා කරනවා. මෙතෙන්දි මම වාක්‍ය ගලපන්නේ මට වේගයක් තේරෙන්නෙත් නැහැ. ඉතින් සුද්ධොත් මේ වගේ තමයි ඒගොල්ලෝ කතා කරන වේගයෙන් තමයි කතා කරන්නේ. වැඩි වේගකින් කතා කරන්නේ නැහැ. අපිට බැරි හින්දා අපිට හිතෙනවා මේගොල්ලෝ ගොඩක් ස්පීඩ් එකෙන් කතා කරනවා ඇති, ගොඩක් ෆාස්ට් කතා කරනවා ඇති කියලා. ඒක නිසා තමයි අපිට හයියෙන් කතා කරනවා වගේ දැනෙන්නේ. ඉතින් මේක නිසාත් අපිට මේ සුද්ධෝ කියන දේවල් එකපාරටම තේරුම් ගන්න බැරි වෙනවා. ඒ වගේම තමයි use difficult words. එයාලා අමාරු වචන භාවිතා කරනවා. මෙතෙන්දිත් ඔයාලා තේරුම් ගන්න ඕනේ අමාරු වචන භාවිතා කරනවා කියලා ඒගොල්ලෝ හිතලා භාවිතා කරන්නේ නැහැ. ඒගොල්ලන්ට ආවේනික ඒගොල්ලන්ගේ රටවල් වලට ආවේනික වාක්‍ය රටා වචන තියෙනවා. අපි ඉගෙන ගන්න ඉංග්‍රීසිත් එක්ක ඒව හැම වෙලේම සමාන වෙන්නේ නැහැ. ඉතින් අපිට හිතනවා මේගොල්ලෝ අමාරු වචන එහෙම නැත්නම් අපි දන්නේ නැති වචන පාවිච්චි කරනවා කියලා. මේක නිසාත් අපිට සුද්ධෝ කියන දේවල් තේරුම් ගන්න බැරි වෙනවා මිත්‍රවරුනි. මෙන්න මේ කාරණය තමයි මේ වීඩියෝ එකේ වැදගත්ම කාරණය. කාටවත් මව් භාෂාව තරම් හොඳින් ලෝකෙ කිසිම භාෂාවක් කතා කරන්න බෑ. ඔයා උපතෙදිම ඉගෙන ගන්න භාෂාව, ඔයාගේ අම්මා තාත්තා කතා කරන භාෂාව තමයි ඔයාගේ හදවතේ වැඩියෙන්ම තියෙන්නේ. ඔයාගේ මතකයේ වැඩ කරනත් ඒ භාෂාව අනුව. ඉතින් සුද්ධොත් ඒ වගේ තමයි. ඒගොල්ලන්ගේ රටේ ඒගොල්ලෝ ඉංග්‍රීසි ඉගෙනගෙන තියෙනවා. ඒ භාෂාව ඒගොල්ලන්ට ඉතාමත් හොඳින් කතා කරන්න පුළුවන්. ඉතින් අපි දැනගන්න ඕනේ අපි දෙවන භාෂාවක් විදියට ඉංග්‍රීසි ඉගෙන ගන්නේ. අපිට ඒ ගානටම සමහර විට ජීවිතේ කවදාවත් try කළත් කතා කරන්න බැරි වෙන්නත් පුළුවන්. ඒකත් අපි දැනගෙන මේ වීඩියෝ එක බලන්න පටන් ගමු. මම ඔයාලට පියවර 6ක් අරන් එනවා. මේ පියවර 6 බැලුවොත් මේ පියවර 6 බලලා නිකන් හිටියොත් මේ වැඩේ වෙන්නේ නෑනේ. මේ පියවර 6 බලලා ඔයගොල්ලෝ තේරුම් අරන් මේක ඔයාලගේ ලයිෆ් එකට එකතු කරගත්තොත් එහෙම ඔයාට අනිවාර්යෙන්ම සුද්ධ කියන ඕනම දෙයක් තේරුම් ගන්න හැකියාව ලැබෙනවා. මේක ටිකෙන් ටික පටන් අරන් පුහුණු කරන්න ඉතාමත් ප්‍රායෝගික ක්‍රම 6ක් තමයි මම ඔයාට අරගෙන ඇවිල්ලා තියෙන්නේ. Number 1, get familiar with the accent. එයාලගේ හඬ රටාවට හුරු වෙන එක තමයි අපිට කරන්න පුළුවන් පළවෙනිම දේ. එයාලගේ භාෂාව තේරුම් ගන්න. මේක ඔයාට පුළුවන් චිත්‍රපටි බලලා කරන්න, පොත් කියවලා කරන්න. උදාහරණයක් විදිහට ඔයා අහුවොත් එහෙම ඔයා සූදානම්ද කියලා. අපි අහන්නේ are you ready කියලා. හැබැයි ඒගොල්ලෝ අහන්නේ you ready කියලා. හැබැයි මේ you ready කියලා පිළිවෙලට අහන්නෙත් නෑ. අපිට ඕන විදිහට ඒගොල්ලෝ අහන්නේ you ready. ඒ වගේ ඒගොල්ලන්ට ආවේනික ශබ්ද රටාවකට තමයි ඒගොල්ලෝ වාක්‍ය රටාව භාවිතා කරන්නේ. ඉතින් ඔයාට සිද්ධ වෙනවා දීර්ඝ කාලීනව මේ වාක්‍ය රටාව මේ සුද්ධෝ කියන දේවල් තේරුම් ගන්න අවශ්‍යයි නම් අමාරුවෙන් හරි මනස යොදවලා ඒගොල්ලෝ කතා කරන හඬ රටාවට හුරු වෙන්න. එහෙම කළොත් තමයි හරියටම ඒගොල්ලෝ කියන දේ තේරුම් ගන්න පුළුවන් වෙන්නේ. Number 2, listen for information words. හිතන්නකෝ ඔයාට කවුරු හරි ඉංග්‍රීසි වාක්‍යයක් කියනවා. මේ ඉංග්‍රීසි වාක්‍යයේ හැම වචනයක්ම ඔයා දන්නේ නැති වෙන්න පුළුවන්. හැබැයි මෙයා මොකක්ද කිව්වේ කියලා ඔයාට තේරුම් ගන්න ඒ වාක්‍යයේ තියෙන information words, ප්‍රධාන තොරතුරු ගැන කියවෙන වචන ඔයා දැනගෙන ඉන්න එක තමයි ඉතාමත් වැදගත් වෙන්නේ. ඔයාට මුල් කාලේදී ඉංග්‍රීසි තේරුම් ගන්න පාවිච්චි කරන්න පුළුවන් සුපිරිම ට්‍රික් එකක් තමයි මේ information words ගැන අවධානය යොමු කරලා වාක්‍ය රටාව තේරුම් ගන්න එක. අපි උදාහරණයකින් දෙකකින් මේක හරියටම තේරුම් ගනිමු. ඔයාට මම මොකක්ද මේ පැහැදිලි කරන්න කියලා.
ඔයාගෙන් කවුරු හරි මෙන්න මේ වගේ වාක්‍යයක් අහනවා. What time is your meeting today? මෙතෙන්දී හොඳට බැලුවොත් එහෙම මේ වාක්‍යයේ වැදගත්ම වචන දෙක තමයි meeting today කියන එක. ඔයාට ඇහිච්ච ගමන් මේ time එකත් එක්ක වදන time කියන්නේ වෙලාව කියලා. අද ඔයාගේ රැස්වීම තියෙන්නේ මොන වෙලාවටද? මේකනේ මේ වාක්‍යයේ තේරුම. ඔයා මේ වාක්‍යයේ තේරුම සම්පූර්ණයෙන්ම දන්නේ නැති වුණත් ඔයා දන්නවා meeting එකක් අද තියනවා කියලා. ඉතින් meeting today කියන්නේ ඒ වචනයම ඇති ඔයාට මේ වාක්‍යයෙන් කියන දේ තේරුම් ගන්න. සමස්ත වාක්‍යය මුලින් තේරුම් ගන්න යන්න එපා. ඒ සමස්ත වාක්‍යයේ තියෙන information word තොරතුරක් කියවෙන වචන ගැන ඔයා මූලික අවධානය යොමු කරන්න. එතකොට ඔයාට සම්පූර්ණ වාක්‍ය තේරුම් ගන්න පුළුවන් ආසන්න වශයෙන් හරි. තවත් වාක්‍යයක් අපි බැලුවොත් එහෙම What did you think of her presentation? මේකෙන් අහන්නේ ඔයා ඒ කෙල්ලගේ අයගේ ඉදිරිපත් කිරීම. presentation එක ගැන මොකක්ද හිතන්නේ කියලානේ. මේ වාක්‍යය දිහා හොඳින් බැලුවොත් එහෙම ඔයාට තේරෙයි එයා අහන්නේ presentation එකක් ගැන. මේ presentation කියන වචනේ ඔයා දන්නවා. ඒ වගේම think කියන වචනයත් ඔයා දන්නවා. අනිත් ටික ඔයාට ගලප ගන්න බැරි වෙන්න පුළුවන්. හැබැයි එයා කෙලින්ම අහන්නේ think කියන එකයි presentation එකයි. ඒ කියන්නේ presentation එක ගැන ඔයා මොකක්ද හිතන්නේ කියන එක. මෙතෙන්දි මම අරන් ඇවිල්ලා තියෙන සරල වාක්‍ය තමයි. හැබැයි සංකීර්ණ වාක්‍ය වලටත් ඔයාට මේ ක්‍රමයම යොදාගෙන ඒ සංකීර්ණ වාක්‍ය ඔයාටම තේරුම් ගන්න පුළුවන්. ඉතින් ඒක නිසා ඔයා information words වලට මූලික අවධානය දෙන්න. කවුරු හරි නොදන්න කෙනෙක් සුද්දෙක් වගේ කෙනෙක් ඔයාට මොනවා හරි වාක්‍යයක් කියනවා නම්. number 3 මේක තමයි තුන්වෙනි ක්‍රමය. ask for repetition. repetition කියන්නේ නැවත කියන්න කියලා ඔයාට ඉල්ලීමක් කරන්න පුළුවන්. sorry I can't hear that. ඒ වගේ ඔයාට කියන්න පුළුවන් මට ඒක ඇහුනේ නෑ, මට ඒක ඇහෙන්නේ නෑ. ඒ වගේ කියන්න පුළුවන්. ඒ වගේ කියලා මට ආපහු මේක කියන්න කියලා ඔයාට ඉල්ලීමක් කරන්න පුළුවන්. ඔයා ඇහුන්නේ නෑ වගේ ඉන්නේ නැතුව මුල් කාලේදී ආයෙ පොඩ්ඩක් හිමින් සැරේ මේක කියන්න කියලා ඔයාට repetition එකක් ඉල්ලන්න පුළුවන්. මේකත් හොඳ ක්‍රමයක්. මුල් කාලේදී සුද්ධෝ කියන එක ඔයාට තේරුම් ගන්න පහසු වෙන්න. අපි උදාහරණයකින් බලුවොත් එහෙම කොහොමද ඔයා ඒ ඉල්ලීම කරන්නේ? Could you repeat that phone number please? ඔයාට පුළුවන් ද ඒ ෆෝන් නම්බර් එක හිතන්නකෝ ෆෝන් නම්බර් එකක් ඔයාට වේගෙන් කවුරු හරි කියනවා. ඔයාට ඕන ඒක හරියට ඇහුනේ නැති හින්දා හිමින් සැරේ අහගන්න. ඔයාට පුළුවන් මේ වාක්‍ය පාවිච්චි කරන්න. Could you repeat that phone number please? කරුණාකරලා ඒ ෆෝන් නම්බර් එක මට ආපහු සැරයක් කියන්න පුළුවන්ද? ඒ වගේම ඔයාට ඇහිච්ච නැති දෙයක් ආපහු කියන්න ඕන නම් මෙන්න මේ වගේ ඉල්ලීමක් කරන්නත් පුළුවන්. sorry could you say that again? සමා වෙන්න ඔයාට පුළුවන් ද පොඩ්ඩක් ඒක ආපහු කියන්න. sorry could you say that again? ඒ වගේම මට ඔයා කියපු දේ තේරුනේ නැහැ කියන්නත් මෙන්න මේ වාක්‍ය පාවිච්චි කරන්න පුළුවන්. sorry I didn't get what you said about කියලා මොකක් හරි දෙයක් ගැනත් ඔයාට සඳහන් කරන්න පුළුවන්. sorry I didn't get මට තේරුනේ නැහැ ඔයා කියපු දේ මේ ගැන මොකක් හරි ගැන ඔයා කියපු දේ මට තේරුනේ නැහැ කියන්නත් පුළුවන් ඔයාට. number 4 හතරවෙනි ට්‍රික් එක තමයි tell the person if they are talking too fast. කවුරු හරි ගොඩාක් වේගෙන් කතා කරනවා නම් සුද්දෙක් වුණත් නැත්නම් ලංකාවේ කෙනෙක් හරි වේගෙන් කතා කරනවා නම් ඔයාට පුළුවන් වේගෙන් කතා කරන්න එපා, ටිකක් හිමින් කතා කරන්න කියලා ඉල්ලීමක් කරන්න. number 5 ඔයාට කාලයක් යනකොට පුළුවන් be an active listener. ඔයාට පුළුවන් හොඳින් සවන් දෙන්නෙකු වන්න. ඔයා කතා කරන්න කලින් ඒ කෙනා කියන දේවල් හොඳින් අහගෙන ඉන්න. මේකත් ඔයාට චිත්‍රපටි වලින් මුලින් කරන්න පුළුවන්. චිත්‍රපටි වල සබ්ටයිටල් දාන්නේ නැතුව ඔයාට ඒ කියන දේ හොඳින් අහන් ඉන්න පුළුවන්. ඊට පස්සේ ඔයාට චෙක් කරගන්න ඕන නම් සබ්ටයිටල් දාලා චෙක් කරගන්න. ඉතින් ඇක්ටිව් ලිස්නර් කෙනෙක් වෙන එකත් කාලයක් තිස්සේ ඔයාට සුද්ධෝ කියන දේවල් තේරුම් ගන්න ලොකු පහසුවක් වෙයි. ටිප් number 6 හයවෙනි සහ අවසාන කාරණය practice listening regularly. දිනපතාම අහන්න. මේක තමයි එකම විසඳුම. අවසානයේදී මම අරන් වෙලා තියෙන එකම විසඳුම. මුල් විසඳුම් වලින් මුල් ට්‍රික් වලින් ඔයාලට පැහැදිලි කළේ මුල් කාලෙදී කොහොමද ඔයා මේ වැඩේ ගොඩ දාගන්නේ. හැබැයි කාලයක් යනකොට ඔයාට කියන්න බැහැනේ ආපහු සැරයක් කියන්න, පොඩ්ඩක් හිමින් කතා කරන්න. මේ වගේ දේවල් ඔයාට කාලයක් යනකොට කියන්න බැරි වෙනවා. ඒක නිසා ඔයාට දිනපතා listening practice කරන්න වෙනවා. මේකට හොඳම දේ පොඩ්කාස්ට් අහන්න පුරුදු වෙන්න, ඉංග්ලිෂ් දෙබස් අහන්න පුරුදු වෙන්න. එතකොට ඔයාගේ කනට හුරු වෙනවා මෙයාලා මොනවද මේ කියන්නේ, මොන වගේ දේවල් ගැනද සාකච්ඡා කරන්න කියලා.
ඉතින් මං හිතනවා මේ වීඩියෝ එක වැදගත් වෙන්න ඇති කියලා. ඔයාට මේ ටිප්ස් අය වැදගත් වෙයි. සුද්ධෝ එක කතා කරනවා නම් ඉංග්‍රීසි ගොඩක් දන්න කෙනෙක් කතා කරනවා නම් අනිවාර්යයෙන්ම මේ ටිප්ස් ඔක්කොම ෆලෝ කරන්න. පහලින් කමෙන්ට් එකක් දාගෙන යන්න. නෙක්ස්ට් වීඩියෝ එකෙන් එහෙනම් ඉක්මනටම හමු වෙමු.